අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ටේබල් මැට් එකක් කොහොමද එම්බ්‍රොයිඩරි මැෂින් එකක් ආධාරයෙන් සම්පූර්ණයෙන්ම නිවා කරගන්නේ කියලා. ඒ සඳහා මම අඟල් 7යි 5යි 4 හූප් එක තමයි බ්‍රදර් එම්බ්‍රොයිඩරි මැෂින් එකේ හූප් එක තමයි අද පාවිච්චි කරන්නේ. ඒ වගේම මගේ බ්‍රදර් Innovis 750 E කියන මැෂින් එක තමයි ඒ සඳහා යොදාගන්නේ. ඉතින් අපි ඉදිරි පියවර බලමු කොහොමද එම්බ්‍රොයිඩරි කරගන්නේ කියලා. ඊට පස්සේ මම පියවරෙන් පියවර කියලා දෙන්නම් මේක අපි කොහොමද හදාගන්න යන්නේ කියලා. දැන් අපි බලමු අපි ඊළඟ පියවර එම්බ්‍රොයිඩරි එක කරගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මගේ බ්‍රදර් මැෂින් එකට මේ ආකාරයෙන් මගේ හූප් එක දාගෙන ඇතුළත් කරගන්නවා. ඒ වගේම පෙන් ඩ්‍රයිව් එක ආධාරයෙන් මට අවශ්‍ය ඩිසයින් එක මම මැෂින් එකට තෝරගෙන මම මේ සඳහා යොදා ගන්නවා සාමාන්‍යයෙන් කියන්නේ මට පැහැදිලිව පේන්න ඕනේ ඔයගොල්ලන්ට එම්බ්‍රොයිඩරි එක වෙන විදිය. ඉතින් ඒ හින්දා මම මැදින් මෙහෙන කලර්ස් ටිකට මම සාමාන්‍යයෙන් නිල් පාට වගේ තෝරගන්නවා. ඒ වගේම මේක නිමාව හොඳට ඒ කියන්නේ අවුට්ලයින් එකක් කරනවා. මේක මේ අවුට්ලයින් එකට මම ෆැබ්‍රික් කලර් එකට ළඟින් යන කලර් එකක් තෝරගන්න. මොකද මම එජ් එක කපන්න ඒ කියන්නේ ටේබල් මැට් එකක් නිමා කරනකොට එජ් එක කපලා අයින් කරන්න ඕනේ. ඒකින්ද ඒ එජ් එකට මම මේ කලර් එකට ෆැබ්‍රික් එකේ කලර් එකට ළඟින් යන කලර් එකක් බ්‍රවුන් කලර් එකක් තමයි මම යොදා ගන්න බලාපොරොත්තු වෙන්නේ. අපි බලමු ඊළඟ කොටස කොහොමද එම්බ්‍රොයිඩරි එක වෙන්නේ කියලා. දැන් අපේ පළවෙනි වර්ණය අවසන් වෙලා තියෙන්නේ. දැන් අපි දෙවෙනි වර්ණය වන දුඹුරු පාට තමයි යොදා ගන්න යන්නේ.
අපේ ඩිසයින් එක සම්පූර්ණයෙන්ම මැහිලා ඉවරයි. දැන් මම කරන්න යන්නේ මේක එජ් එකෙන් කපලා අයින් කරගන්න එක. මම ඕගොල්ලන්ට ඒක කරලා පෙන්වන්නම් කොහොමද මේ ටේබල් මැට් එකේ නිමාව කියලා. ඕගොල්ලන්ට දැන් පේනවා ඇති මේකේ අවසන් නිමාව කොහොමද කියලා. මම එජ් එක කපාගෙන ඉවරයි. ඒ වගේම මේ ඕගොල්ලන්ට පුළුවන් එකන්නේ එක හැඩතල වලට එකන්නේ රවුමක් ආකාරයෙන් කැමති හැඩයකට මේ විදිහේ ටේබල් මැට් එකක් හදාගන්න. ඒ වගේම ඕන සයිස් එකකට මේක වෙනස් කරගන්නත් පුළුවන්. මට අවශ්‍ය ප්‍රමාණයට තමයි දැන් මම මේ වෙනස් කරගෙන තියෙන්නේ. ඕනට පැහැදිලිව පේනවා ඇති. ඉතින් මේ විදිහේ අලුත් දෙයක් සමගින් තවත් දවසක හම්බ වෙමු. බොහොම ස්තුතියි සියලු දෙනාටම.